विजयवीर सहोदरयागे पुत्रया उविदु विजयवीर मम अहन्न हदन्ने मे सहोदरया मम अहन्ने मे ओबट जातिक जनबल वेगयत एक्क एकतु वेन्न बैद ඇයි ඉතින් ඔය මේ 225ත් එක්කම එකතු වෙන්නේ කියලා අපෙන් අහන්නේ පොහොට්ටුවේට එකතු වෙනවා දහනවා ජන බල වේගෙට එකතු වෙනවා දහනවා සමග ජන බල වේගෙට එකතු වෙනවා දහනවා මේ බිමට අලුත් දෙයක් අවශ්‍යයි අලුත් දෙයක් මේ තියෙන අර්බුදයට මේ අධ්‍යාපනය ගන්න වෙන්නේ මේ 225 වක් කියන්නේ අද පාර්ලිමේන්තුවේ 225 මේ හැමෝම ආණ්ඩුව හදලා තිනවා මේ හැමෝම ඔය පහුගිය කාලේ අපි විවේචනය කරන ආණ්ඩුවට මුප්පු කාලා තිනවා හදලා තිනවා ඉතින් හොඳ මිනිස්සු ඉන්නවා තැන් තැන් වල ඒ හොඳ මිනිස්සු එකතු වෙන්න ඕනේ හැබැයි මේ තියෙන සිස්ටම් එක ඇතුළෙම ගියොත් ඒ මිනිස්සු තවසානේ නවතින්න ඔතන एक मेनम लीला त्यागन मुझे मे सिस्टम नव तीन अभी विश्वास अलुद्या कौदगी तरह मुझे अभी विश्वास अलुद्या आराधना प्रतिक्षेप मंगिताने आराधना मतवादी विनाक जाति मतवादी का अलुत्न थिंगा अभी आराधना करना हम मिनिस्ट्रीन हम तनक इन अलू पेदी का युक्ति प्रमुख विनास्म आकार देशपालने पक्षा मुखद ताते पुताट ना महत् नो नट हेम नाम बैनट हिम देशपालने निमे जनता व्यक्ति प्रमुख देशपालने की एक यम किसी काले हदार नोने ना एक पाठम शॉर्टकट देशपालने ने भंडार नायक महत्म पसे भंडार नायक नोनाट इट पास चंद्रिकाट महिंदे पसे महिंदे पौले सहोदर हतर वरीगम मेक उलागन कैवा बड़गा बड़जारी तारे अरे कैवा की निके अरे गिरीमा बेल्ले उतागन कण अंदे बड़जारी तारे कैवे हिम देशपालन पक्षी पोटे उतनी मैत्री के तीन मैत्री के पुताट दगेम यूएनपी यूएनपी के तीन रुवन विजयवर्धन तमाइ रणिल के पश्चिमाइ मे मकन दी अब हिमेकने जाति की जन बल वेगी एक हदार तमंट एन पुलवा कैपकिरी वेडकरला बिम्मट में वेडकरला देवंत कैपकिरी करला खट्र काल एनो दंग अभी तुम टिल्लिन सिल्ल सौदर हिरे विरंग वेटिला दासम से असू हते वितर जोइनला हत्ताटे हत्ताटे जोइनला तीन पोडी काले अद्दी हिम जॉइन तमाइ प्रचार आंध्र सहोदर ये देवंत कैपकिरी कल तमाइ मेवट अवलती विद्युत तेमाइ थिंग ये सील दिना मेहमाइ नो मे ताता पक्ष पीठ गेला तमंगे पुताट हिम देशपाल ने करना विन पक्ष वाले तीन वा उत्तर कोरिया वे ना दक्षिण कोरिया वे नहीं उत्तर कोरिया वे तमंगे ताता के पुताट यानवा इत पास पुता के पास नंगीट दुवट दुवट यानवा ये देशपालने पड़ल देशपालने न जाति के जन बल वेगे एनिसा उविंदुट पुलवा इन इध उविंदुटो बहल इंदा इन वेड करला वेड पेनला उडट इन पुलवा इलट इन पुलवा अविला नायकत् पवा गंड पुलवा ताम पीची कोल्लने ताम किरीकाजु कोल्लने इध विभाग पास कराएगी इला हिम एक देशपालने धनुम देशपालने धनुम दाँ देशपालने की मे एक नामल को गोबे जोकनी कटंत्र की नामल राजपक्ष बल कथा करना दमे इकड़े बट विरुद्ध चंदे आवेना जनता असल्ट वेगा इकोलोस एन तो मैं वेट ये वेडिकरण विरुद्ध ओ अहपंग कोंटे बहिव पीली तमंगे सनुहरे मेक वेडू वेटक नग्गण चंदेदूण असूगा सम्मतूने थिंग ये पड़ल देशपालने अतम उविंद हुई हब हुद उना उठिंदू अयानी गोन इक पाट कथा वाट शुभ अनागत अक्कीनो शिवल तिनाम इक तो देशपालने हब देशपालने शॉर्टकट ने මේ ජාතික ජනබල වේගය පුර සංවිධානයේ දේශපාලන ව්‍යාපාරයක් වශයෙන් අද දින කොළඹ කොටුව දුම්රියපළ සහ මේ අගනගරයට ඇවිල්ලා ජනතාවත් එක්ක දේශපාලනය බිමේ කතා කරන්න තීරණය කරා. ඒකට ප්‍රධානම හේතුව වුණේ අපි විශ්වාස කරනවා මේ මොහොතේ අයවැයක් ඇවිල්ලා තියෙනවා. මේ අයව ජනතාව ඒ වගේම වෘත්තීයවේදීන් ව්‍යාපාරිකයින් ඇතුළු සමස්ත ශ්‍රී ලංකික ජනතාවම තලා පෙළලා
බදුබරින් හිර කරලා විනාශ කරන්න හදපු අයවැයක් මේ අයවෙන් ජනතාවට සහන ලැබවක් ලැබෙන බවක් අපිට පේන්නේ නැහැ. ඒ වගේම තමයි අපි දකිනවා මේ රටේ තියෙන සැබෑ ආර්ථික දේශපාලන ප්‍රශ්නයට කිසිම උත්තරයක් මේ අයවැය ඇතුලේ නැහැ. දීර්ඝ කාලින් හෝ කෙටි කාලින් ඒ වගේම ලබන ජනවාරි ඉඳන් මේ පුංචි බිම ඉන්න මිනිහගේ ඉඳන් ඉහළ ඉන්න ව්‍යාපාරිකයා දක්වා ත්‍රිරෝද රථයක් කෙලවන මේ කඩමණ්ඩියේ පුංචි ව්‍යාපාරයක් කරන් ඉන්න ව්‍යාපාරිකින් ඉඳන් මහ පරිමාණයේ ව්‍යාපාර කරන ව්‍යාපාරික දක්වා විවිධ වෘත්තිය වල ඉන්න වෘත්තිවේදීන් සිට මේ සියලුම ජනතාව මේ ටැක්ස් බරෙන් හිර කරලා ආණ්ඩුවේ වැඩි ආර්ථික ප්‍රතිපත්ති ජනතාවගේ බෙල්ල මිරිකලා මුදල් හම්බ කරන දැන්ට මේ රට ගෙනල්ලා තියෙනවා. ඉතින් මේකට අපි විරුද්ධ වෙනවා. දෙවන පරපුර දේශපාලන ව්‍යාපාරයකට අපි විශ්වාස කරනවා 225 මේකට වා කියන්න ඕනේ. මේ බිමේ ඉන්න මේ මහ පොළවේ ඉන්න මේ ඡන්දයෙන් මේ පාර්ලිමේන්තුව ඇතුළට ගිහිල්ලා ඉන්න 225ම අඩු වැඩි වර්ෂයෙන් ආණ්ඩු හදලා ආණ්ඩු නිර්මාණය කළා. අද මේ තින අර්බුදයට වා කියන්න ඕනේ. මේ තින බිලියන ගානක ණයට මේ හැමෝම වා කියන්න ඕනේ. එකෙන් කාටවත් මිදෙන්න බෑ. එහෙම තැනක මේ බිමට අලුත් දේශපාලන ව්‍යාපාරයක් අවශ්‍යයි. මේ බිමට මේ මහ පොළොවට අලුත් හඳ අලුත් දේශපාලන මතවාදයක් දැක්මක් අවශ්‍යයි. මේ මිනිස්සු අලුත් දෙයක් හොයනවා. ඉතින් ඒ අලුත් දේ හොයන මේ මහ පොළොවට අපි අලුත් නැවුම් දේශපාලන බලාපොරොත්තුවක් අරගෙන ඒ මතවාදයේ දැක්මත් එක්ක අද මේ බිමේ අපි දේශපාලනය ආරම්භ කරනවා. ඉතින් අපි නැවත වරක් කියනවා මේ 225 ඇතුලේ ඉන්න මේ අර්බුදයේ නිර්මාණය කරපු සියලුම පාලකයන් සහ පාලකයන් නිර්මාණය කරපු පාලකයන්ට මුක්කු ගහපු පාලකයන්ව තවමත් රකිමින් ඉන්න සියලු දෙනාටම ඔය දේශපාලනය නවත්තලා මේ බිමෙන් බැහැලා යන්න අලුත් දේශපාලනය මිනිස් හොයනවා. ඒ අලුත් දේශපාලනය මිනිස්සු නිර්මාණය කරනවා. එහෙම දැනක අපි ආරාධනා කරනවා ජනතාවටත් අලුත් නැවුම් බලවේගයක් එක්ක එකතු වෙමු. මේ රට වෙනස් කරමු. මේ රට අපිට හදන්න පුළුවන්. බොහොමත්ම ස්තුතියි. ඒ වගේම හෙට අලුත් දේශපාලන ව්‍යාපාරය කලෙලි දකින්න වගේ කියන්නේ ඇංගිල හිටපු කට්ටිය එළියට වහිනවා. දැන් ඔබ හිතන්නේ ඒක අලුත් කියලාද? නෑ ඉතින් අලුත් වගේනේ දැන්. ඔව් මෙහෙමයි. දැන් අපිට පැහැදිලිව කියන්න තියෙන කාරණාව තමයි දැන් පොහොට්ටුව කියන දේශපාලන පක්ෂය හිතනවා නම් තවදුරටත් ජනතාව වන්දන අපේ කෙනෙක් සීනයක් පමණයි. මොකද දැන් ඉතත් ඉන්නේ පොහොට්ටු පාලකෙක් තමයි ඉන්නේ. පොහොට්ටු ජනාධිපතිවරයෙක් තමයි ඉන්නේ. ඒතර පොහොට්ටු පාර්ලිමේන්තුවක් තමයි තියෙන්නේ. පොහොට්ටු කැබිනට් මණ්ඩලයක් තමයි තියෙන්නේ. අලුතෙන් ආපහු මේ රටවටේම කොඩි ගහලා රටවටේම බැනර් දාලා මේ දහස් ගණන් ලක්ෂ ගණන් කෝටි ගණන් මුදල් නාස්ති කරලා දැන් කොළඹට 5000ක්ද මේ ගේන්න හදන්නේ. ඒකද පොහොට්ටු පක්ෂය කියලා අපි අහනවා. ග්‍රාම සේවසම් 14000 ගානකට අධික තියෙන රටක මිනිසු 14000ක් හොයාගන්න බැරිද? ඇයි මේ පොඩි තැනකට කොටු වෙන්නේ? ඒ තරමට දේශපාලන අරාජිකයි. අපි කියන මිනිසුන්ට රැවටෙන්න එපා. තවදුරටත් මේ බිමේ පොහොට්ටුව නෙමෙයි කිසිම දේශපාලන පක්ෂයක් බලංගු නැහැ. ඒක අපි මේ අලුත් ව්‍යාපාරය හැදුවේ කියන කාරණාව විශ්සීපත් කරනවා. උවින්දු විජේවීර විජේවීරත් එක්ක ගමනක් යන ඔබලා වැඩි දිතින් ජාතික ජන බලවේගයත් එක්ක එකතු වෙන්නේ. ඔව් ඔබේ ප්‍රශ්නය මම හිතන්නේ ජාතික ජන බලවේගයේ විතර කොටු කරලා අහපු එකට අපි එකඟ වෙන්නේ නැහැ. මේ බිමේ තියෙන කිසිදු දේශපාලන පක්ෂයක් එක මේ ගමන යන්න බෑ කියන එක අපි තීරණය කළා ඉවරයි. ඒකට හේතුව තමයි මේ කියන දේශපාලන සියලු කණ්ඩායම් අඩු වැඩි වශයෙන් ආණ්ඩු හඩලා ආණ්ඩු කඩලා ඇමතිකම් දරලා පාලනයට සහභාගී වෙච්ච පිරිසා විශේෂයෙන්ම දෙවන පරපුරේ තියෙන වෙනස්ම කාරණාව තමයි අපේ තියෙන දේශපාලන දර්ශනය දේශපාලන මතය වෙනස්. අපි සමාජවාදී හෝ අන්ත ලිබරල්වාදී නිර්මාණ විශ්වාස කරන දේශපාලන පක්ෂයක් නෙමෙයි, දේශපාලන ව්‍යාපාරයක් නෙමෙයි, දේශපාලන සංවිධානයක් නෙමෙයි. අපි විශ්වාස කරන මේ බිමට අවශ්‍යයි ලාංකීය මාවතක් ලාංකීය පැහැයක්. අන්න ඒක නිසා තමයි අපිට කියන කිසිදු දේශපාලන පක්ෂයක් එක්ක මතවාදීව හෝ එහෙමත් නැත්නම් ඔවුන්ගේ තියෙන දෘෂ්ටිවාදයට එකඟ වෙන්න බැරි නිසා තමයි අපි මේ බිමට ගැලපෙන අලුත් දෘෂ්ටිවාදයක් නිර්මාණය කරේ. ඒක තමයි ලාංකීය මාවත. තාත්තගෙන් පුතාට දේශපාලනයක් නැහැනි. දැන් සොම්බි දේශපාලනේ නා සොම්බිලාගෙන දැන් සොම්බි දිනේනෝනේ 15 වෙනිදා ඔක්කොම කොළඹට එනවා සොම්බිලා. මහා සොම්බිය තමයි රනිල්. අනිත් සොම්බිය ඉතින් මහින්ද රාජපක්ෂ මහත්තයා කියන්නේ ඇත්තටම සොම්බියෙක්නේ. වැනෙනවා හතර පැත්තෙන් ඉන්න ඕන අල්ලගෙන. ඉතින් පොඩි මයිනා. පොඩි මයිනාව බෞද්ධිෂ්මය කරන්න තමයි පොට්ටුවේ රැළිය තියන්නේ. ඉතින් එහෙම දේශපාලනයක් නැහැ ජාතික ජන බලවේගයේ. තාත්තගෙන් පුතාට නැහනේ. අනිත් එක පෞල් දේශපාලනයක් නැහනේ. අනුර කුමාරලාගේ හතර වරිගයකෙක් දාන්නේ රාජසභාවට පළාත් පාලන ආයතනවලට. එහෙම තමයි විජිත හේරත්ලාගේ, සුනිල් හඳුනිස්සලාගේ කවුරුත් නැහැ. ඉතින් මේ විජේවීරගේ පුතා උඳු විජේවීරට දේශපාලනය කිරීමේ අයිතිය තියෙනවා. පක්ෂයට එන්න උනත් මම නම් දන්නේ නැහැ ඉතින් පක්ෂයට ගන්නවද නැද්ද කියන එක. පක්ෂයට එනවා නම් ඉතින් මුලින් ඉඳලාම එන්න ඕන පක්ෂයට. උඩින් ප්‍රාතිම් භූත වෙන්න බෑ කියන එක නම් දන්නවා. තාත්තා පක්ෂයේ ගොඩ නැගුවයි කියලා පුතාට උරුමයක් නැහැ. ඉතින් ඒක නම් දන්නවා මම. භූතලේ නම් යනවා. හම්බ කරගත්ත දේපලේ මගේ හම්බ කරගත්ත දේ පුතාට දෙනවා, දුවට දෙනවා, ඒව දෙනවා.
දේශපාලනිකෙනෙක්ගෙන මේ අයිස්ක්‍රීම් කනවා වගේ ලීසි නෑනේ හදාරන්න ඕන කොච්චර අම්මෝ ජීරු සහෝදරට අපි ගරු කරනවා අපි ආචාර සමාචාර උත්තම ආචාර්යම දෙනවා විජීරු සහෝදරයා දවන්ත කපීමක් කළා තමන්ගේ ජීවිතෙන් පවා වන්දි ගෙව්වා ඉන්නේ සාල කාර්යයක් සිදු කරලා අද විදුත් දේශපාලනය කරනවා අපි උදේට දේශපාලනය කිරීමට කිසිම වරදක් කියන්නේ නෑ උඩ අයිති තියෙන ඔහු विदेश रटवल गिहिलगन अविल विशेष मैदान सोवियट देश गिहिल अध्यापने लबल अविल अद खंडा मविल फुटवे स्टेशन निकल मे अत्पत्रिका बेदीम सिदुकर आपने कहा कि मेरे